අද අපි ඇවිල්ලා ඉන්නේ මායා රටට. මායා රට කිව්වම ඔයගොල්ලෝ බලනවා ඇති මේ කොහෙද කියලා නේද ෂාන්? ඕකාවින්ද? අද අතීතයේ ලංකාවේ පළාත් පුරාණයේ මේ ලංකාව කාණ්ඩ 3කට බෙදලා තිබ්බා. නේද ෂාන්? ඒ තමයි රුහුණු පිහිටි මායා. ඉතින් මේ මායා කියන කාණ්ඩේ එක්තරා සුවිශේෂී ස්ථානයකට තමයි අපි ඇවිල්ලා ඉන්නේ. කොහෙද මේ ෂාන්? අනිවාර්යෙන්ම. අපි අද ඇවිල්ලා ඉන්නේ හේවාගම් කෝරළේ තියෙන ලස්සන ගමකට. සැඟුණු පුරාණයන් හොයාගෙන යන අපේ මේ ගමනේදී අපිට නෙත ගැටිච්ච ඉතාමත් සුන්දර සමාධි බුද්ධ ප්‍රතිමාවක් තමයි ඔබට මේ ඇතින් දිස්සෙන්නේ. ඉතින් මුළු හේවගම් කෝරළයටම බුදුරජාණන් වහන්සේගේ කරුණාව, දයාව, මෛත්‍රිය මනාව පිළිඹු කරන මේ බුද්ධ ප්‍රතිමාව කොළඹ දිස්ත්‍රික්කයේ උසම වගේම විශාලතම සමාධි බුද්ධ ප්‍රතිමාව. ඉතින් අපි ඒ ස්ථානයට ගිහිල්ලා අද කතා කරමු. බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කයේ හේවගම් කෝරළේ පල්ලෙපත්තුයි කඩුවෙලත් අතුරුගිරියත් අතර නගර ප්‍රදේශයේ කොරතොට කියන ග්‍රාමයට තමයි අද අපි ඇවිල්ලා ඉන්නේ. කොරතොට කියන ග්‍රාමයට ආවට පස්සේ බොහොම ඓතිහාසික වැදගත්කමක් තියෙන, ඒ වගේම තමයි ඕගොල්ලන්ට කියන්න ඕනේ බොහොම පැරණි ඉතිහාසයක් තියෙන කොරතොට රජමහා විහාරස්ථානයට තමයි අද අපි යන්න සූදානම් වෙලා ඉන්නේ. ඉතින් අපි ඒ පිළිබඳව කතා කරමු ඒ ස්ථානයට ගිහින්. ශ්‍රී ලංකා ඉතිහාසයේ මේ ආර්ය ජනාවාස බිහිවීම, ඒ වගේම තමයි මේ බුදුදහම ව්‍යාප්තිය කියන මේ සිදුවීම් එක්කම සාමාන්‍යයෙන් මේ ජනාවාසයක් පිහිටවීම පිළිබඳව බොහොම කලාතුරකින් ස්ථානයක තමයි කියවිලා ලියවිලා තියෙන්නේ. ඉතින් මේ බ්‍රහ්මී අක්ෂර මාලාවන්ගෙන් යුක්ත වෙච්ච ලෙන්ලිපි දෙකක් මේ ස්ථානයේ තැන්පත් වෙලා තියෙනවා කියලා අපිට දැනගන්න ලැබුණා. ඉතින් අපි මේ පිළිබඳව කතා කරන්න සූදානම් වෙලා ඉන්නවා. ඒ ගැන කතා කරන්න කලින් අපි ඇතුළට ගිහිල්ලා ස්වාමීන් වහන්සේ බැහැ දැකලා ඉමු. මේ තමයි කොරතොට රජමහා විහාරස්ථානයේ උඩමළුවට යන්න තියෙන පිවිසුම් මාර්ගය. ඉතින් මේ ස්ථානයට ආවම පස්සේ විශාල පඩිපෙළක් තියෙනවා. අපිට පුළුවන් මේ ස්ථානය තරණය කරන්න. ඕගොල්ලන්ට පුළුවන් මේ ස්ථානයට ආවොත් මේ අත්දැකීම ලබා ගන්න. ඉතින් අපි උඩමළුවට ගිහලා කතා කරමු. තෙරුවන් සරණයි අපේ හැමදෙරනේ. අපි සැඟුණු පුරාණයේ උඩිබ් නාලිකාවෙන් ඉතින් අද අපි තීරණය කරා කොරතොට රජමහා විහාරස්ථානය ගැන සැඟුණු පුරාණයේ සැඟුණු ඉතිහාසය අපේ ආදරණීය ජනතාවට ඉදිරිපත් කරන්න. ඉතින් මම කැමතියි ඔබ වහන්සේගෙන් දැනගන්න මේ පිළිබඳව. ඉතින් අපි මේ ඇවිල්ලා ඉන්නේ කොරතොට රජමහා විහාරස්ථානයට. අද අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා මේ කොරතොට රජමහා විහාරස්ථානය පිළිබඳව ඔබ දැනුවත් කරන්න අතුරුගිරියේ සුබෝධ ස්වාමීන් වහන්සේ. ඉතින් අපි උන්වහන්සේගෙන් දැනගමු මේ කොරතොට රජමහා විහාරස්ථානය පිළිබඳව සැඟුණු අතීතය. රජමහා විහාර සම්ප්‍රදාය කියන එක ලංකාවේ ඉතිහාසයේ ඉතා විශේෂ වටිනාකමකින් සහ අපි සාකච්ඡා කරනකොට ඉතිහාසය සහ පුරා විද්‍යාව පැත්තෙන් කතා කරනකොට විහාරස්ථානයක් විදිහට රජමහා විහාර ගණයට විශේෂ වටිනාකමක් තියෙනවා, විශේෂයෙන්ම ලංකාවේ. එතකොට එහිදී අතීතයේ රජවරුන්ගේ අනුග්‍රහය ලැබිච්ච භූමි භාග තමයි ඇත්තටම රජවරුන්ගේ ඒ කාලේ හිටපු සිටුවරුන්ගේ ඒ වගේම ප්‍රාදේශීය පාලකයන්ගේ අනුග්‍රහය මුල් කරගෙන නිර්මාණය වෙච්ච ස්ථාන විදිහට තමයි අතීතයේ මේ පුණ්‍ය භූමිය හඳුන්වන්නේ. අපි දැන් ඕගොල්ලෝ ඉන්න මේ කොරතොට රජමහා විහාරය, මේ පුරාණ පන්සල ක්‍රිස්තු පූර්ව 3 වෙනි සියවස දක්වා ඉතිහාසයකට විහිදෙනවා. අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේගේ මහින්දාගමනයෙන් පස්සේ අනුරාධපුර යුගයේ ඊටම ශාස්ත්‍රීයව බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ව්‍යාප්ත වුණාට පස්සේ මුළු ලංකාද්වීපයේ පුරාම ආරාම සංකීර්ණ, විහෙර විහාර, ලෙන් පද්ධති නිර්මාණය වීම සහ සංඝයා වහන්සේලාට තමන් වහන්සේලාගේ ධර්ම මාර්ගය පූර්ණේ කරගන්නට
ශාසනික දායාදය සලසා ගැනීම පිණිස විහෙර විහාර ආරාම කර්මාන්තය සිද්ධ වෙනවා. එහිදී ගිහි පිරිස විසින් සංඝයා වහන්සේලාට විශේෂයෙන්ම බණ භාවනා කරන්නට උන්වහන්සේලාට තමන්ගේ නිවන් මාර්ගය සාක්ෂාත් කර ගැනීම පිණිස ආරාම විදිහට ලෙන් පූජාවන් සිද්ධ කරලා තියෙනවා. ඉතින් කොළඹ දිසාවේ මේ ඓතිහාසික පරිසරය තුළ ක්‍රිස්තු පූර්ව 3 වන සියවසේ ඉඳලා එන බොහොම වටිනා කියන ලෙන් ලිපි දෙකක් තියෙනවා. ඒ ලෙන් ලිපි දෙකට අනුව මේ විහාරස්ථානය පුරාවිද්‍යාත්මක වශයෙන් තහවුරු කරලා තියෙනවා. තාම පැරණි විහාරස්ථානයක් අවුරුදු 2300ක පමණ ඉතිහාසයකට හිමිකම් කියන පුරාණ විහාරස්ථානයක් විදිහට සලකන්න පුළුවන්. ඉතින් ඒ පුරාණ විහාරස්ථානයට තමයි අද දවසේ ඕගොල්ලෝ මේ ඇවිල්ලා ඉන්නේ. ලංකාවේ ආර්ය ජනාවාස තිබුණු බවට සාක්ෂි සාධක තියෙන මේ ලෙන් ලිපි දෙකේ බ්‍රාහ්මී අක්ෂරවලින් ලියවුණු එක්තරා සංගුණ පුරාණයක් තියෙනවා. ඉතින් ඒ පිළිබඳව කතා කරන්නයි අපි මේ ස්ථානයට ආවේ. මේ ශිලාලේඛන දෙක අසලට ආවට පස්සේ ඔයාලට මේ ශිලාලේඛන දෙක ක්‍රිස්තු පූර්ව ගණන් වලට අයත් බවට කියන්නට කරුණුකාරණා සඳහන් වෙච්ච පුස්තක දෙකක් පිළිබඳව කියන්නටම අවශ්‍යයි. එකක් තමයි 1952 දී ස්ටීවන් කියන පුද්ගලයා විසින් ලියලා තියෙනවා දශක 7ක් ලෙයින් නැහුණු මුල් ඒරියාව කියන පුස්තකය. ඉතින් මේ පුස්තකය තුළ මේ ශිලාලේඛන දෙක පිළිබඳව විශාල විස්තරයක් සඳහන් කරලා දෙනවා. ඒ වගේම තමයි මැද උයන්ගොඩ විමලකීර්ති ස්වාමීන් වහන්සේ විසින් රචිත ශිලාලේඛන සංග්‍රහය කියන පුස්තකය තුළ ශිලාලේඛන සංග්‍රහය කියන ඉපැරණි පුස්තකය තුලත් මේ ශිලාලේඛන දෙක පිළිබඳවම විශේෂ කරුණු ඇතුළත් කරලා වෙනමම කොටසක් ලියවිලා තියෙනවා. ඉතින් ඒ පිළිබඳව තවත් දැනගන්නට අපි සූදානම් වෙන්නේ. ක්‍රිස්තු පූර්ව 3 වෙනි සියවස දක්වා යන මේ විහිදෙන මේ පන්සල් භූමියේ මේ පුරාණ රජමහා විහාරස්ථානයේ අතීතයේ ඉඳලා දැන් රජ පෙළපතක් පිළිබඳව කියවෙනවා. ඉතින් මම හිතන වලගම්බා රජතුමා පිළිබඳව සහ ඊට පස්සෙන් තවත් රජවරු කීප දෙනෙක් පිළිබඳව මේ ස්ථානයේ කියවෙනවා. ඒ පිළිබඳව පුංචි හැඳින්වීමක් කරොත් එහෙම. මුලින්ම කියවෙන කාරණාව තමයි මේ ස්ථානයේ මේ ප්‍රධාන ලෙන් දෙකක් තියෙනවා. ඒ ලෙන් දෙක අනුරාධපුර යුගයේදී තමයි කටාරම් සහිතව නිර්මාණය වෙලා තියෙන්නේ. මේ ලෙන් දෙකේ තියෙන බ්‍රාහ්මී අක්ෂර වලින් සමන්නාගත ලිපි දෙක මම චුට්ටක් මුලින් කියන්නම්. ඒකේ පළවෙනි ලිපිය වෙන්නේ මහරජ දිත මහබිය ලෙනේ අගත අනගත චතුදිස සගස දිනේ කියන එක. මේක කියන්නේ මහරජතුමාගේ දියණිය වෙච්ච මහබිය කියලා කාන්තාවක් නැත්නම් ඒ දියණියක් රාජකුමාරිකාවක් විසින් මේ පළවෙනි ලෙන පූජා කළා කියන එක අගත අනගත චතුදිස සගස දිනේ කියන්නේ බොහෝ ලෙන් වල සඳහන් වෙලා තියෙන සතර දිසාවෙන් වැඩිය මහා සංඝරත්නයට මේ ලෙන පූජා කරා කියන එක. ඊළඟ ලිපියේ කියවෙන්නේ පරුමුඛ සුමන පුත පරුමුඛ සුමන ලෙනේ අගත අනගත චතුදිස සගස දිනේ. ඒ දෙවනි ලිපියේ කියවෙන්නේ මේ පරුමුඛ කියලා ප්‍රාදේශීය පාලකෙක් නැත්නම් පරුමුඛ කියන පාලකයාගේ පුත්‍රයා වෙච්ච සුමන කියන පුද්ගලයා සුමන කියන රාජපුත්‍රයා විසින් මේ දෙවනි ලෙන පූජා කළා කියන එක. එතකොට ඒකත් සතර දිසාවෙන් වඩින මහා සංඝරත්නයට පූජා කළා කියන එක. දැන් මේකේ තියෙන විශේෂ කාරණාව තමයි දැන් අද ලංකාවේ ආරාම සහ පන්සල් සම්ප්‍රදාය තුළ අපේ ස්වාමින් වහන්සේලා විවිධාකාරවල ස්ථානගත වෙලා ඉන්නවා. හැබැයි අතීතයේ මේ ස්වාමින් වහන්සේලාට මේ ලෙන් පූජා කරලා තියෙන ලිපි දැක්කහම පේනවා උන්වහන්සේලා අතීතයේ චාරිකා වේදුනා සහ අනිත් පැත්තෙන් අර සතර දිසාවෙන් වඩින සංඝයා වහන්සේලාට කිව්වහම ඕනම සංඝයා වහන්සේ නමකට ඒ ස්ථානවල ඇවිල්ලා තම තමන්ගේ ආධ්‍යාත්මික කටයුතු සිද්ධ කරගන්නට හැකියාව තිබිලා තියෙනවා. එතකොට ඒ අර්ථයෙන් මේ ස්ථානීය සම්බන්ධව මම විහාරවාසීව ඉන්න ස්වාමීන් වහන්සේ කෙනෙක් විදිහට මම මේක අධ්‍යයනය කරනකොට මට දුන්නේ මේ ස්ථාන අතීතයේ ආරණ්‍ය සේනාසන විදිහකට නැත්තම් ස්වාමීන් වහන්සේලා වැඩ හිටපු බණ භාවනා කරපු ස්ථාන විදිහට නිර්මාණය කරන්නට කරලා විශේෂයෙන්ම මේ ප්‍රදේශයේ හිටපු පාලකයෝ මේ ස්ථාන පූජා කළා කියන කාරණාව. ඒකෙදී විශේෂයෙන්ම අබේරාජ ශූරීන් මහත්මයා මහාචාර්ය අබේරාජ ශූරීන් මහත්මයා කියනවා මේක වලගම්බා රජුරෝ කියන මහරජුරෝ වලගම්බා රජුරෝ විය හැකි එතුමාගේ දියණියක් වෙන්න පුළුවන් මේ කියන ලෙන පූජා කරන්න කියලා. එතකොට නමුත් සෙන්රත් පර්ණවිතාන මහත්තයා කියන්නේ අපි පුරාවිද්‍යාවේ අපේ ලංකාවේ විශේෂයෙන්ම සලකන පුරාවිද්‍යා මහාචාර්ය සෙන්රත් පර්ණවිතාන මහත්තයා කියනවා ඊට වැඩිය වෙනත් මතයක් එතුමා කියන්නේ මහාචූලික මහතිස්ස රජුරයන් කාලෙදී තමයි මේ කියන ලෙන පූජා කරන්නට ඇත්තේ කියන එක.
ඉතින් මේ සම්බන්ධව පුරාවිද්‍යාඥයන් අතර විවිධාකාර මතවාද තියෙනවා. තවත් ජනප්‍රවාදීන මතයක් එක්ක අපේ ලොකු ස්වාමීන් වහන්සේලා අපේ විහාරස්ථානයේ ලොකු ස්වාමීන් වහන්සේ දවසක් මාත් එක්ක කියපු කතාවක් තමයි මේ ස්ථානය කැලණිතිස්ස රජුරුවන්ගේ කාලයට දක්වා යන්න පුළුවන් කියන එක. එතකොට ඒ කියන්නේ කාවන්තිස්ස රජුරුවන්ටත් පෙර. ඒ කියන්නේ අපි දන්නවා රුහුණේ කාවන්තිස්ස රජුරුව එලාරට විරුද්ධව සටන් පරිසරය සකස් කරනකොට ඊටත් පෙර ඒ කාරණාවටත් පෙර විහාර මහාදේවියගේ සම්ප්‍රාප්ත වීම රුහුණේ කිරින්දට. ඒක වෙන්නේ කැලණියට මුහුද ගොඩ ගලලා ඒ කාරණාවත් එක්ක. එතකොට ඒ සිද්ධි දාමයත් එක්ක කැලණිතිස්ස රජුරුවන් කාලේ අපි දන්න විදිහට ඉතිහාස කතාවේ මහානාග රජුරුවන්ගේ සහෝදරයෙක් වෙච්ච උත්තිය කියන කුමාරයාගේ පුතෙක් විදිහට තමයි කැලණිතිස්ස රජුරුව හඳුන්වන්නේ. එතකොට කැලණිතිස්ස රජුරුවන්ගේ දියණිය විහාර මහාදේවිය වෙන්න පුළුවන් මේ ලෙන පූජා කරලා තියෙන්නේ කියලා තවත් මතයක් තියෙනවා. ඔය ඒත් එක්කම සම්බන්ධ වෙන අපේ හැමදෙරේ දැන් මමත් අහපු කාරණාව දැන් විහාර මහාදේවිය මේට සම්බන්ධ වෙනවත් එක්කම වේලුසුමන කියන යෝධයත් මේකට සම්බන්ධ වුණා කියන. එතකොට අර ඒ අර්ථයෙන් එතකොට සුමන කියන මෙතන නමින් කියවෙන්නේ වේලුසුමන යෝධයා කියලත් සමහර තැන්වල විග්‍රහ වෙනවා. ඔවුන් දෙදෙනා එකතු වෙලා මේ ලෙන පූජා කළා කියන. එතකොට මහා රජුගේ දියණිය විදිහට විහාර මහාදේවියත් අර සුමනගේ පුත්‍ර වෙච්ච සුමන විසින් කියන තැන වේලුසුමන යෝධයා විය හැකි කියලත් අපි එතන සඳහන් මේ කාරණාවල විග්‍රහ වෙලා තියෙනවා. ඉතින් විවිධාකාර මතවාද ඔස්සේ මේ කාරණාව විහිදෙනකොට නමුත් පුරාවිද්‍යාඥයන්ගේ මතය කොයික වෙතත් අපිට ඉතා දීර්ඝ ඉතිහාසයක් තියෙන ස්ථානයක් විදිහට සලකන්නට පුළුවන්. ඉතින් මේ ස්ථානවල සමහරට තව කැණීම් කළොත් හරි එහෙම නැත්නම් මේ ස්ථාන සම්බන්ධව තව පුරාවිද්‍යාත්මක ගවේෂණවලට අපිට යන්න පුළුවන් වුණොත් තවත් මම හිතන්නේ ඉතිහාස කාරණා සම්බන්ධව යම් යම් විවරණයන් තව මතුවෙන්න පුළුවන්. ඉතින් අපේ ස්වාමීන් වහන්සේ කිව්ව ආකාරයට ලිඛිත සාධක නැති වුණාට මේ ස්ථානයේ පිළිබඳව පුරාවිද්‍යාත්මක වශයෙන් මතවාද රාශියක් ගොඩනැගිලා තියෙනවා. ඒ වගේම තමයි පරණවිතාන මහත්මයා, ඒ වගේම තවත් පුරාවිද්‍යාඥයන් රාශියක් මේ ස්ථානය පිළිබඳව මතවාද කිහිපයක්ම ගොඩනගලා තියෙනවා. ඉතින් මේ මතවාද කෙසේ වෙතත් පුරාණ ඉතිහාසයක් තියෙන, සැඟවුණු ඉතිහාසයක් තියෙන ස්ථානයක් තමයි කොරතොට රජමහා විහාරය. ක්‍රිස්තුපූර්ව දෙවන තුන්වන සියවස් වලටත් එහැයින් මේ පන්සල් භූමිය රජමහා විහාරයක් බවට පත් වෙන්නට ප්‍රථමයෙන් මේ ස්ථානය පිළිබඳව කියවිච්ච තව එක්තරා කාරණා කිහිපයක් තියෙනවා. මේ ස්ථානය රාවණා රජු විසින් තමන්ගේ බලකොටුවක් බවට පත් කරගෙන තිබුණාය කියන්නට යම් යම් සාක්ෂි සාධක එහෙමත් නැත්නම් පැරණි පතපොතේ ඒ පිළිබඳව සඳහන් කරලා තියෙනවා. ඉතින් රාවණා කියන පෙළපත බොහෝම ඉපැරණි ක්‍රිස්තුපූර්ව ගණන් වලටත් ඉහළින් තමයි එහැයින් තමයි තිබුණේ. ඉතින් රාවණාගේ පැලැන්තියෙන් පසුව වළගම්බා රජු විසින් මේ ස්ථානය සටන් පුහුණු මධ්‍යස්ථානයක් බවට පත් කරගෙන තිබුණාය කියන්න. ඉන් පසුව වළගම්බා රජුගෙන් පසුව මේ ස්ථානය ටිකිරි කුමරු රාජසිංහ එහෙමත් නැත්නම් සීතාවක රාජසිංහ රජු විසින් තමන්ගේ අංග සටන් පුහුණු මධ්‍යස්ථානයේ විදිහට භාවිතා කරාය කියන කටකතා ජනකතා ඒ වගේම තමයි ලියවුණු පොතපත මේ ස්ථානයේ එහෙමත් නැත්නම් මේ පිළිබඳව ලියවුණු වපසරියක් ඔබ ඉදිරියේ ඔබට දැක ගන්නට තියෙනවා. ඔබට ඈතින් දිස්සුනේ බැලුම්ගල කන්ද. ඉතින් බැලුම්ගල කන්ද මේ වෙනකොට විනාශමුඛයට ඇදගෙන ගියත් තවත් කාලයක් පවතී කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වගේම තමයි 1505 දී පෘතුගීසින් ලංකාවට ඇවිත් ලංකාව ආක්‍රමණය කරන කාල සීමාවේදී කොළඹ ඉඳලා එන පෘතුගීසි හමුදා බැලුවේ ඔවුන්ගේ ඒ සටන් ශක්තිය නිරීක්ෂණය කරේ මේ බැලුම්ගල කන්දේ ඉඳලා කියලා ජනප්‍රවාදවල එනවා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා අපි ස්වාමීන් වහන්සේගෙන් තවත් කරුණක් දැනගන්න. අපි හඳුරන්නේ මේ ස්ථානයට සීතාවක රාජසිංහ රජතුමාගේ ලොකු සම්බන්ධයක් තියෙනවා කියලා අපි දැනගන්නට ලැබුණා. ඒ වගේම තමයි මම හිතන්නේ ජනප්‍රවාදවලත් වෙනවා යම් යම් ලිඛිත සාක්ෂිත් තියෙනවා. ඒ පිළිබඳව පුංචි දැනුවත් කිරීමක් කරොත් විශේෂයෙන්ම කියන්න ඕනේ මේ බැලුම්ගල කන්ද සහ 1505 පෘතුගීන්සිගේ ආගමනයෙන් පස්සේ විශේෂයෙන්ම සටන් හතරක් සිද්ධ වෙනවා. මුල්ලේරියා සටන, ඊට පස්සේ සීතාවක සටන, ඔය විදිහට ආදි වශයෙන් විශේෂයෙන් මුල්ලේරියා සටන තමයි මෙහි කේන්ද්‍රගත වෙන්නේ සීතාවක රාජසිංහ රජුරුවත් එක්ක. ඒ සටනේදී රාජාවලිය සඳහන් වෙලා තියෙනවා. මේ කොරතොට ග්‍රාමයේ හිටපු කුරුප්පු ආරච්චි නැමැති ඒ ගම් සටන් ශිල්පීන් කරලා ඔවුන්ට ඊටම දැඩිව පහර දුන්නා කියන එක. ඒ කියන්නේ අර
අපි දන්න විදිහට සීතාවක රාජසිංහ රජුරෝ මුල්ලේරියාවේදී පෘතුගීසි සේනාව කඩු ගෑ දානවා. ඒ කියන්නේ සම්පූර්ණ විනාශ කළා දානවා. ඒ එනකොට ඒ සටනට ගිහිල්ලා එනකොට කඩු විසි කරපු එළ කියලා කියනවා කඩු එළ කියලා කියන්නේ. එතකොට මේ ප්‍රදේශයේ කියන්නේ අර මුල්ලේරියා සටනත් එක්ක ඉතාම විශාල අර අතරම සමදියාවක් තියෙනවා. ඔව් මුල්ලේරියා සටන සහ විශේෂයෙන්ම පෘතුගීසි හමුදාවට ඉතාම සෝචනීය තත්ත්වයක් රුමු කරලා දීපු භූමියක් සහ ඒ වගේම තමයි මේ ගම්ප්‍රියසේ හිටපු ඒ ආරච්චිලා කුරුප්පු ආරච්චිලා කියන මුල් කුරුප්පු ආරච්චි කියන නම මුල් කරගත්ත අදටත් මේ ගමේ වාසගම් තියෙන ඔය ආරච්චිලා පරම්පරාවේ ඉන්න පිරිස් මේ ගම්පියස්සේ ඉන්නවා. ඉතින් සීතාවක රාජසිංහ රජුරයන් කාලේදී ඒ කියන්නේ සීතාවක රාජසිංහ රජුරයන් කාලේ නැත්නම් මේ යුගයේ ඊටාම විශේෂ කාර්යභාරයක් මුල්ලේරියා සටන මුල් කරගෙන සිද්ධ කරපු ස්ථානයක් විදිහටත් මේ ගම්පියසේ මේ භූමියත් ඒ වගේම අර බැලුම්ගල කන්දත් කොරතොට ගම්පියසට විශේෂ තැනක් හම්බ වෙනවා. ඉතින් තවත් එක් කාරණාවක් තමයි මේ ස්ථානය නින්දගමක්ව පැවතියා කියලා මේ අංගම් සටන් කලාවේ ප්‍රධානීන්ගේ. ඉතින් මේ කියන්නා වූ කාරණා රාශියක් එක්ක බොහෝම ලොකු ඉතිහාසයක් පුරාණයක් තියෙන ස්ථානයක් තමයි කොරතොට රජමහා විහාරය. ඒ වගේම තමයි දැන් රාජසිංහ රජු ගැන මම ඔබට කියාගෙන ආවා කාරණාව තුල මේ සීතාවක රාජසිංහ රජුගේ යුද පුහුණු මධ්‍යස්ථානය එහෙම නැත්නම් අංග සටන් මධ්‍යස්ථානය මේ ස්ථානයේ තිබුණා කියලානේ. ඉතින් තවත් කාරණාවක් කියන්නට අවශ්‍යයි. ඒ තමයි මේ ස්ථානයට එහෙමත් නැත්නම් මේ අපි ඉන්න මේ ප්‍රදේශයේ බැලුම්ගල ඒ වගේම තමයි මේ අපි මේ ඉන්න ප්‍රදේශයත් බොහොම උසින් පිහිටලා තියෙන. ඉතින් මේ ඉපැරණි කාලේ එහෙමත් නැත්නම් මේ පරණ යුද කලාවේදී මේ ස්ථාන ඔත්තු සේවා සපයන ස්ථාන බවට පත් කරගෙන තිබුණාය කියලා පැරණන්ගේ විශ්වාසයක් තියෙනවා. ඒ වගේම තමයි ඒ පිළිබඳව යම් යම් සාක්ෂි සාධක මේ ස්ථානයෙන් හමු වෙලා තියෙනවා. මම ඔබට අර කලින් කිව්ව ආකාරයට මේ වන විට බැලුම්ගල විනාශ වෙමින් පවතින්නේ. නමුත් අපේ පුරාණ ඉතිහාසයේ සැඟවිච්ච තැනක් තමයි මේ ස්ථානය. ඉතින් අපි මේ ස්ථානයට ආවට පස්සේ තවත් දැනගන්න ලැබිච්ච දෙයක් තමයි මේ කොරතොට කියන ග්‍රාමය බොහොම සම්බන්ධ වෙනවා මේ කොරතොට කියන පුරාණ රජමහා විහාරස්ථානයට. මොකද මේ කොරතොට දිස්ත්‍රික්කයටම ප්‍රධාන වෙච්ච කොරතොට නෙමෙයි හේවගම් කෝරළයටම ප්‍රධාන වෙච්ච ස්ථානයක් තමයි මේ කොරතොට පන්සල් භූමිය. ඉතින් මේ කොරතොට කියන ග්‍රාමයේ නම හැදිච්ච විදිහත් බොහොම රසවත්. ඉතින් අපි ඒ පිළිබඳව දැනගන්න කැමතියි අපේ සුබෝධ හඳුරන්ගේ. අපේ හඳුරෝ ඔය ජනශ්‍රුතිය සහ ජනප්‍රවාද වෙන කාරණාත් එක්ක තමයි ඇත්තටම අපිට ඒක සාකච්ඡා කරන්න වෙන්නේ. විශේෂයෙන්ම මේ ඔය ඕගොල්ලන්ට දැන් පේනවා මේ බුදු පිළිම වහන්සේ සහ මේ ස්ථානයට ආපුවම මේ විහාර භූමියේ තියෙන උසම ස්ථානය. මේ ස්ථානයට ආපුවම වෙල්ලේ ආයක් පේනවා පල්ලෙහා. ඉතින් ඔය වෙල්ලේ ආය අතීතයේදී ඔය හරහා යම්කිසි ඇලපාරක් නැත්නම් යම්කිසි ගංගා ප්‍රවාහයක් තිබුණා කියලා කියවෙනවා. ඒ හරහා එතනින් එගොඩ වෙන්න තිබිච්ච තොටුපළක් වගේ ස්වභාවයක් මෙතන මේ ගම් ප්‍රදේශයේ මුල් කරගෙන තිබිච්ච නිසා ඒ අර්ථයෙන් මේ භූමිය තොට කියන අර්ථයෙන් පස්සේ කොරතොට කියන එක තියෙනවා. තව මට මතක හැටියට මේක අපේ ලොකු ස්වාමීන් වහන්සේ නමක් දවසක් කිව්වා මේක මේ අංග විකල තොට කියලා. අංග කියන්නේ අංග විකලයි කියන්නේ කොරයි කියන එක. තොට කියන්නේ අංග අර ඒ තොටුපළ හඳුන්වලා තියෙන අංග විකල තොට කියලා. එතකොට ඒ අංග විකල කියන අර්ථයෙන් අංග විකල කියන්නේ කොර ඒක පසු කාලිනව තොට වුණා කියන අර්ථයෙන්. කවි කියලා කිව්ව මට හරියට මේ කවි පෙළියත් ඇත්තටම මතක නෑ දරුවෝ මේ ඒ ස්වාමීන් වහන්සේ මට ওই පරණ ස්වාමීන් වහන්සේ නමක් හම්බෙච්ච වෙලාවක තමයි මේ කාරණාව කිව්වේ. තවත් අර්ථයක් තියෙනවා ඔය විශේෂයෙන්ම කොරතොට කිව්වහම මේ ලංකා ඉතිහාසයේ ඇත්තටම ඊළඟට මේ අනුරාධපුර යුගයෙන් පස්සේ ප්‍රසිද්ධ වෙන්නේ රාජසිංහ රජුරයන් කාලේ සීතාවක රාජසිංහ රජුරයන් කාලේ. සීතාවක රාජසිංහ රජුරයන් කාලේදී මේ භූමිය තුල මේ අංගම් කෙලිය පුරුදු වෙලා තියෙනවා. අංගම් කෙලිය පුරුදු වෙච්ච ඒ කෙලිතොට පසු කාලිනව කොරතොට වුණා කියලත් සමහර පිරිස් සඳහන් කරනවා. ඉතින් කොහොම හරි මේ භූමිය
රජමහා විහාර භූමියත් එක්ක නැත්නම් මේ භූමියත් එක්ක මේ ගම බැදිලාමයි තියෙන්නේ. ගමයි පන්සලයි වෙන් කරන්න බෑ කියන සංකල්පයත් එක්ක අර ගමයි පන්සලයි කියන සංකල්පයත් එක්ක කොරතොට ගාමයත් එක්කම බැඳිච්ච මේ ප්‍රදේශයේ තියෙන උස්ම භූමියක් විදිහට උසම භූමියක් විදිහට මේ භූමිය තෝරගෙන ඕගොල්ලන්ට අර පැත්තෙන් පේනවා බැලුම්ගල කන්ද මේ ස්ථානයට වැඩිය උසයි. ඉස්සර ඔය සාරජසිංහ රජුරයන් කාලේ ඔත්තු බැලුවා කියලා කියන්නේත් ඔය යුද්ධ කොළඹ ඉඳලා එන පරංගි හමුදාවල පිළිපැදව ඔත්තු බැලුවා කියලා කියන්නේත් ඔය කියන බැලුම්ගල ඉඳලා ඒ බැලුම්ගලට වැඩිය මේ ස්ථානයේ එච්චර ඒ මට්ටමට වැඩිය උස නැති වුණාට මේ ස්ථානයේ තම උස භූමියක්. ඉතින් මේ භූමිය මුල් කරගෙන විශේෂයෙන්ම මේ පන්සල් පද්ධතියේ මේ පල්ලෙහා මේ උඩමළුවට පල්ලෙහා තියෙන පල්ලෙහා මළුවේ ආරාම සංකීර්ණය ලෙන් සංකීර්ණය ස්ථානගත වෙලා තියෙන නිසා ඉතින් මේ භූමිය තුල කොරතොට පන්සල නිර්මාණය වෙලා තියෙනවා. කොරතොට රජමහා විහාරස්ථානයට ආවට පස්සේ මේ අපි ඇවිල්ලා ඉන්නේ කොරතොට රජමහා විහාරස්ථානයේ තියෙන විශාලතම ලෙනට. මේ ස්ථානයට ඔබ ගෙනෙන්නට හේතු වෙච්ච කාරණා රාශියක් තියෙනවා. ඉතින් ඒ අතරින් ප්‍රධාන වශයෙන්ම මේ ස්ථානය තමයි මේ කොරතොට රජමහා විහාරස්ථානයේ බුදුගේ නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම ඔබට පේනවා ඇති මේ සතපෙන බුදු පිළිම වහන්සේ නමක් වැඩ ඉන්නවා මේ ස්ථානයේ. මේ සතපෙන බුදු පිළිම වහන්සේට පිටුපසින් සැඟවිච්ච උමං දොරක් තියෙනවා. ඔව් උමං පද්ධතිය සම්බන්ධව කතා කරනකොට විශේෂයෙන්ම දැන් පුරාවිද්‍යාත්මක මේ අර්ථකථනයන් වලදී අපේ පුරාවිද්‍යාඥයෝ කියන කාරණා සම්බන්ධව ගත්තහමත් මේ විශේෂයෙන්ම වලගම්බා රජුරෝ පාවිච්චි කරපු උමං පද්ධතියක් විදිහට තමයි සැලකෙන්නේ. ඒ කියන්නේ වලගම්බා රජුරෝ මායා රටේ සේනා සංවිධානය කරනකොට දැන් අපි අතීතේ දන්නවා රුහුණු පිටි මායා කියලා මේක ප්‍රධාන වශයෙන් මේ ලංකාව බෙදෙනවා. එතකොට මායා රටේ සේනා සංවිධානය කරනකොට වලගම්බා රජුරෝ මේ උමං පද්ධතිය පාවිච්චි කළා කියලා ඔය උමං පද්ධති සම්බන්ධ කතා කරනකොට ඉතිහාස කතාවේදී එනවා. හැබැයි අපි දන්නවා සාමාන්‍යයෙන් මේ ලංකා ඉතිහාසය ගැන හොයාගෙන යනකොට මේ රාවණ යුගය සම්බන්ධව අර පුරාවිද්‍යාත්මකව මොන ඒ මහාචාර්යවරු ඒ පිරිස මොන අර්ථකථනය කළත් අර සිංහල මිනිස්සුන්ට මේ රටේ මේ රාවණ කියන චරිතය රාවණ කියන පෙළපත් නාමය සහ මේ රවුළු පෙළපත අතහැරලා කතා කරන්න බෑ. ඒකේ රාවණ රජුරයන් කාලේදී විශේෂයෙන්ම මේ ලංකාද්වීපේ පුරාම අපි ඔය කියවලා තියෙන ඔය වර්ග පූර්ණිකාව ඊට පස්සේ ඔය යක්ෂ ගෝත්‍රිකයන්ගේ සෙල්ලිපි සහ යක්ෂ ගෝත්‍රිකයන්ගේ කරුණු කාරණා ඉතිහාස සම්බන්ධ විශේෂයෙන් ඔය අපේ මානෑවේ විමල රතන ලොකු හඳුරන වහන්සේගේ පොතක් එහෙමත් තියෙනවා. ඉතින් අර ඒවා අධ්‍යයනය කරනකොටත් මම දැකපු දෙයක් තමයි මේ ලංකාද්වීපයේ මේ උමං පද්ධතිය කියන එක ඉස්සර තිබිලා තියෙන්නේ මේ වගේ අද වගේ පාරවල් තිබිලා නැහැ ඇත්තටම. තිබිලා තියෙන්නේ ගමන් බිමන් වලට උමං පද්ධතියක්. එතකොට ඒ ආభాෂයෙන් මේ භූමිය වලත් ඉස්සර කැලණිගම් මිටියාවෙත් ඉඳලා මේ පැත්තට සම්බන්ධ වෙනවා. මේ පැත්තේ ඉඳලා කැලණිගම් මිටියාවට යන්නත් හැකි වෙන විදිහට උමං පද්ධතියක් තිබිලා තියෙනවා. මේ විහාරස්ථානයේම සීමාව, ඒ කියන්නේ විහාර මේ භූමියේ සීමාව කෙලවර වෙනකොට පොඩි ගුහාවක් තියෙනවා. ඒක ඇත්තටම අද වැහිලා තියෙන්නේ. අපේ ලොකු ස්වාමීන් වහන්සේ කියපු විදිහට ඉස්සර මේ ලෙන හරහා යන්නේ සතපෙන බුද්ධ ප්‍රතිමාව අසල බුද්ධ ප්‍රතිමාවට පිටිපස්සෙන්. ඒක පසු කාලීනව වසා දමනවා හේතුව ඒක පිළිබඳ පරීක්ෂණය කරන්න ගියපු පිරිස පසු කාලීනව නැවත ඇවිල්ලා නැහැ, සමහරු මිය ගිහිල්ලා. ඒ ප්‍රශ්න ගැටළු වෙනකොට දැන් දිගින් දිගට මේවා කුතුහලයෙන් හොයාගෙන යන කට්ටියට වෙන මේ අනුතුර සහ ඒ දේවල් සලකලා කලින් ලොකු ස්වාමීන් වහන්සේලා ඒවා ඇත්තට මේ කාලවල දායක සභාවන් සමග සාකච්ඡා කරලා ඒවා වහලා දාලා. මොකද අර මිනිස් ජීවිත අනුතුරකටපත් වෙයි කියන අර්ථය මුල් කරලා. ඉතින් අර මම අර ඉස්සල කිව්වා වගේ ඒ උමං පද්ධතියට ඇතුල් වෙන දොරටුවක් වගේ අර පැත්තෙන් තියෙන ඒකත් වැහිලා තියෙන්නේ දැන් සම්පූර්ණ. ඒ වගේම තමයි මේ දැන් දින කිහිපයකට කලින් මම ලොකු ස්වාමීන් වහන්සේට ඔය ඉතිහාස කතාව නැවත කතා කරනවල උන්වහන්සේ කිව්වා මේ ඔය ඒගොල්ලෝ තරුණ කාලේ උන්වහන්සේලා තරුණ කාලේ දැකලා තියෙනවා කියලා. ඔය එතන මේ කැලණිගම් මිටියාවතේ විශේෂයෙන්ම කඩුවෙල රන්කඩු පත්තිනි දේවාලය මුල් කරගෙන කෙරෙන පුරාණ පත්තිනි දෙවියන් උදෙසා සිද්ධ කරන මේ පෙරහැර මංගල්‍යයේ දිය කැපීමේ චාරිත්‍රය සිද්ධ කරන ස්ථානෙන් තව උමං කටක් තියෙනවා කියලා. ඒකත් දැන් මම හිතන්නේ වැහිලා ඇත්තේ. මොකද දැන් මේ නාගරිකරණය වීම සහ සංවර්ධනය වීම සහ මිනිස්සු පදිංචි වීමත් එක්ක මේ නාගරික ක්‍රියාවලියත් එක්ක මේ දේවල් ගොඩක් වෙලාවට වැසී ගිහිල්ලා තියෙනවා කියන එක. ඒ වගේම තමයි මේ කොරතොට ගම්පියස මේ කඩුවෙල මේ කොරතොට මේ භූමි ප්‍රදේශය අතීතයේ ඉඳලා සිද්ධ වෙච්ච කාරණාවක් තියෙනවා. ඒ තමයි මේ ගඩොල් කැපීම කියන කාරණාව. ඒ කියන්නේ ගෙවල් දොරවල් හදා ගන්න අවශ්‍ය කරන අමුද්‍රව්‍යයක් විදිහට ගඩොල් භාවිතා කරනවා. එතකොට මේ ගඩොල් කැපීම්
ක්‍රියාවලියත් එක්කත් මේ උමම් පද්ධති විනාශ වෙලා ගිහිල්ලා ඇති කියලා අපි විශ්වාස කරනවා. ඉතින් ඔය විදිහට රාවණ යුගයේ ඉඳලම මේ උමම් පද්ධති කියන කාරණාව මේ භූමිය තුල තිබිලා තියෙනවා නම් ඒක පසු කාලීනව හැබැයි අනුරාධපුර යුගයේ විශේෂයෙන්ම ප්‍රයෝජනයට අරගෙන තියෙනවා. හැබැයි කාලානුරූපී වෙනකොට කෙලින්ම දඹදෙණිය ආපහු කුරුණෑගල ඔහොම මහනුවර කොළඹ යුගය දක්වා එනකොට ඒවා කාලානුරූපීය කාලයාගේ අවෑමෙන් විනාශ වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මම හිතන්නේ මේ උමම් පද්ධතිය අපේ හඳුරන්නේ දැන් භාවිතා කර මේ මුල් කාලේදී භාවිතා කරලා තියෙන්නේ ගමන් මාර්ගයක් හැටියට. නමුත් පසු කාලීනව මම හිතන්නේ මේ සැඟවි සටන් කිරීමට සම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් මේ කොළතොට රජමහා විහාරස්ථානයේ ඉතාමත් සුවිශේෂී පුද්ගලයෙක් වුණා සීතාවක රාජසිංහ රජතුමා. ටිකිරි කුමාරයා එහෙම නැත්නම් සීතාවක රාජසිංහ රජතුමා. මේ සීතාවක රාජසිංහ රජ සමය තුල අපිට අහන්නට ලැබෙනවා මේ සීතාවක රාජසිංහ රජතුමා සැඟව පහර දුන්නා කියලා මේ සතුරන්ට. ඉතින් මේ ආකාරයෙන් සැඟව පහර දෙන්නට මේ උමං එහෙම නැත්නම් මේ උමං හරහා ගමන් කළා ඔවුන්ගේ සතුරු මර්මස්ථාන වලට ප්‍රහාර එල්ල කරාය කියලා අපිට හිතන්නට පුළුවන් සාක්ෂි තමයි ඒ තියෙන්නේ. ඉතින් නමුත් අපිට නියමාකාරයෙන් ඔබට කිව හැකි සාක්ෂි සාධක මේ ස්ථානයෙන් හමුවන්නෙත් නැහැ. ඒ වගේම තමයි අපිට පැරණි පතපොතේ අහන්නට ලැබිලා තියෙනවා. පැරණන්ගේ කටකතා වලින් අහන්නට ලැබිලා තියෙනවා. නමුත් නිවැරදිව සාක්ෂි සාධක ඇතුව ඔබට ඔප්පු කරන්නට අපිට හැකියාවක් නැහැ. නමුත් මේ කියන්න වූ කාරණා අතරින් අපිට තෝරා බේරා ගත්තට පස්සේ ඕගොල්ලන්ට එක නිගමනයකට එන්නට පුළුවන් මේ උමම් භාවිතා කළා මේ සීතාවක රාජසිංහ රජතුමා Tamanගේ සටන් පැවැත්තුවා කියන්නට. තවත් විශේෂ කාරණාවක් තියෙනවා ඔබ දැනුවත් කරන්න. ඒ තමයි දැන් මේ කතාවේදී අපි කියාගෙන ආපු මේ උමම් පද්ධතියේ මේ උමම් පද්ධතිය නිර්මාණය කිරීම පිළිබඳව මේ ජනප්‍රවාදයේ තව කටකතාවක් එනවා. ඒ තමයි මේ මහසේල නම් රජවරයා මේ උමම් පද්ධතිය සම්පූර්ණයෙන්ම නිර්මාණය කරා කියලා. නමුත් ලිඛිතව අපිට ඔබට ගෙන එන්නට පුළුවන් හැකියාවේ සාක්ෂියක් සාධකයක් මේ ස්ථානයේ නැහැ. ඒ වගේම තමයි මේක ජනප්‍රවාදයේ එන නිසා කටකතාවක් පමණක් බවට තමයි අපිට සාක්ෂි ලැබිලා තියෙන්නේ. ඒ නිසාවෙන් මේ මහසේල රජු පිළිබඳවත් මේ කතාවට නොකියා ඉන්න අපිට හැකි වුණේ නැහැ. සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි. මේ පන්සල් භූමිය තුළ මේ පුරාණ රජමහා විහාරස්ථාන භූමිය තුළ අපිට ඒ වගේම බුද්ධ ප්‍රතිමාව අසල වගේම චිත්‍ර කලාවක් දැක ගන්න ලැබෙනවා බොහොම පැරණි. නමුත් මම හිතන්නේ පුරාවිද්‍යාත්මක වශයෙන් ඒ චිත්‍ර කලාව පිළිබඳව નિયમિત නිශ්චිත කාල සීමාවක් දීලා නැහැ. ඒ පිළිබඳව පුංචි දැනුවත් කිරීමක් කරොත්. ඔව් ලංකාවේ අනුරාධපුර යුගයේ ඉඳලා අරිට්ඨ මහරහතන් වහන්සේගෙන් ඉඳලා ආරම්භ වෙච්ච ඒ කියන්නේ අරිට්ඨ ස්වාමීන් වහන්සේගේ ඒ කියන්නේ අපේ දේවනම්පිස රජුරුවන්ගේ පුත්‍රෙක් වෙච්ච මේ අරිට්ඨ කුමාරයා පැවිදි වෙනවනේ. පැවිදුණාට පස්සේ ලංකාවේ සංඝ ශාසනය පිහිටවනවා. ඊට පස්සේ අනුරාධපුර යුගයෙන් පස්සේ ඇතිවෙච්ච විවිධාකාර ආක්‍රමණ සංක්‍රමණ ඒ වගේම බුදුදහමට වෙච්ච විවිධාකාර ප්‍රශ්න මේ දේවල් එක ක්‍රමානුකූලව මේ ලංකාවේ භික්ෂු පරපුර විනාශ වෙලා යනවා. විනාශ වෙලා ගියාට පස්සේ මහනුවර යුගයේදී දෙවනි රාජසිංහ රජුගෙන් කාලේ මට මතක හැටියට මේ අපේ පැලිවිට අසරණ සරණංකර සංඝරාජ නායක හාමුදුරුවෝ උන්වහන්සේ සාමණේර වහන්සේ නමක් විදිහට ඉඳගෙන රජුරුවන්ව දැනුවත් කරලා සියම් දේශයෙන් නැවත උපසම්පදා කර්මය රැගෙන ඇවිල්ලා මෙහි පිහිටවනවා. ඔය මල්වතු මහා විහාර සම්ප්‍රදාය මුල් කරගෙන සියම් නිකාය කියන සියම් නිකාය සම්ප්‍රදාය ශාමෝපාලික මහා විහාර වංශික සංඝ සභාව පිහිටවනවා. ඉතින් එතනින් පස්සේ ලංකාවේ භික්ෂු සම්ප්‍රදාය නැවත ආරම්භ වෙනවා. ඉන් අනතුරුව රාමඤ්ඤ නිකාය සහ අමරපුර නිකාය කියන අනිත් නිකායලුත් ක්‍රමානුකූලව පසු කාලන ආරම්භ වෙනවා. එතකොට දැන් ඔය සියම් නිකාය ආරම්භ වුණාට පස්සේ ඒ සංඝ සභාව සහ ඒ භික්ෂු පරපුරට අයිති ස්ථානයක් විදිහට ගිනිගත් පිටිය ලොකු හාමුදුරන් වහන්සේ කියලා ලොකු හාමුදුරන් වහන්සේ කෙනෙක්ගේ කාලේ නැවත මේ ස්ථානය පන්සලක් විදිහට පුරාණ විහාරස්ථානයක් විදිහට නැවත ස්ථාපිත වෙනවා. එතකොට උන්වහන්සේගෙන් දැන් පැවතෙන සංඝ පරම්පරාව තමයි මේ දැන් ඉන්න ඔය අපේ ලොකු හාමුදුරුවෝ ඉච්ච හබරගඩ සෝබිත ලොකු හාමුදුරුවෝ දක්වා එන සංඝ පරම්පරාව. එතකොට ඒ අර්ථයෙන් ගත්තහම මේ ස්ථානයේ ඔය මහනුවර යුගයේදී විශේෂයෙන්ම මහනුවර යුගයේ තමයි ඔය කියන විදිහට මේ ස්ථානත් නැවත ජනාව ඒ කියන්නේ ස්වාමින් වහන්සේලාගේ ආගමනයත් එක්ක නැවත මේ සංඝ පරම්පරා පැමිණීම සිද්ධ වෙන්නේ. එතකොට ඒ කාලේ ඔය ලෙන් වල සතපෙන බුද්ධ ප්‍රතිමා වහන්සේලා ක්‍රමානුකූලව පසු කාලන ස්වාමීන් වහන්සේලා ස්ථාන සතපෙන බුද්ධ ප්‍රතිමා වහන්සේලා නිර්මාණය කරලා හරියට අද මේ පේන සමාධි බුද්ධ ප්‍රතිමා වහන්සේ අද
අපේ ලොකු හාමුදුරුවෝ කාලේ උන්වහන්සේගේ ශිෂ්‍යයන් වහන්සේ වෙච්ච අපේ සුමනසාර පොඩි හාමුදුරුවෝ ආදී ස්වාමීන් වහන්සේලා මුලින්ලා නිර්මාණය කළා වගේ එදා අපේ ස්වාමීන් වහන්සේලා තමයි පල්ලෙහා මළුවේ තියෙන සතපෙන බුද්ධ ප්‍රතිමා වහන්සේම නිර්මාණය කරලා ඒ චිත්‍ර ඇඳලා තියෙන. ඒ චිත්‍ර ඇත්තටම විශේෂිත චිත්‍ර කීපයක් යුගයට පොඩ්ඩක් සම්බන්ධයි වගේ පේනවා. විශේෂිත චිත්‍ර කීපයක්ම තියෙනවා. මම හිතන්නේ මේ අර බුදුරජාණන් වහන්සේ ශ්‍රී පතුල පිහිටවීමේ චිත්‍ර එතකොට තවත් මම හිතන්නේ මම දැනගන්න ලැබිච්ච දෙයක් තමයි අර කැලණියේ සිදුවෙච්ච ඒ චූලෝදන මහෝදර දෙදෙනාගේ සටන ඒ පිළිබඳව වගේම බුදුරජාණන් වහන්සේ මේ ලංකා ගමනය පිළිබඳව යම් චිත්‍ර රාශියක් තියෙනවා. මේ චිත්‍රවල විශේෂත්වය මමත් දැක්කේ ඒක මහනුවර යුගයේ චිත්‍රවලට ළඟින් යන හැබැයි ඒ චිත්‍රමත් නෙමෙයි. නමුත් අර පැරණි බවක් එක්ක ඒ ඇඳපු ශිල්පියන්ගේ දක්ෂතාවයත් එක්ක ඇත්තටම අර පසු කාලීනව තමයි ඔය නිර්මාණ සිද්ධ වෙන්නේ. විශේෂයෙන්ම අපේ නැවත මේ සංඝ පරපුර ආරම්භ වෙලා මේ ස්ථානීය ස්වාමීන් වහන්සේලා පැමිණියට පස්සේ තමයි ඔය සතපෙන බුද්ධ ප්‍රතිමා වහන්සේ පසු කාලීනව චෛත්‍ය රාජෝත්තමයන් වහන්සේ ඒවා නිර්මාණය වෙන්නේ. අර මම කලින් කිව්වා වගේ මේ ස්ථානයේ අතීතයේ ඇත්තටම ග්‍රාමවාසී පන්සලකට වැඩිය මේ ස්ථානීය සම්බන්ධව කතා කළොත් අරණ්‍යක ස්වභාවයක් තමයි ඇත්තටම තිබිලා තියෙන්නේ. මේ කියන්නේ ඔය ලෙන් සංකීර්ණය සහ ඒ ප්‍රදේශයේ ඒ තියෙන භූමියත් එක්ක සලකලා බලනකොට මේ භූමි ප්‍රදේශය පුරාවට මේ හේවාගම් කෝරළය ඒ වගේම මේ තියෙන කෝරළ සීමාව තුළ මේ අංගම් සටන් කලාව මම හිතන්නේ බොහෝ වශයෙන් ව්‍යාප්ත වෙලා තියෙනවා. ඒ වගේම තමයි ඈත අතීතයේදී මේ ස්ථානයේ අංගම් සටන් කලාව අංගම් කෙලිය පුරුදු පුහුණු කරපු ස්ථානයක් කියලා යම් මතවාද කටකතා ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් මම හිතන්නේ ඔබ වහන්සේගෙන් ඒ පිළිබඳව පුංචි දැනුවත් කිරීමක් කරගත්තොත්. ඔව් අංගම් සටන් ශිල්පය සහ අංගම් සටන් කලාව සම්බන්ධව කාරණාව සාකච්ඡා කරනකොට ඇත්තටම මේ අපිට මුල්ලේරියා සටන සහ රාජසිංහ රජුව අතහැරලා කතා කරන්න බෑ. අපි ඉස්සෙල්ලත් එක මං හිතන්නේ අපි කතා කළා. ඉතින් මේ ගම්පියසේ ඒ කාලේ පහළ වෙච්ච පුරුෂයෝ ඇත්තටම මේ ඒ විෂය පුරගුණ කරපු ඊටාම අර හැඩි දැඩි මිනිස්සු ඉන්දියයි කියලා කියනවා. එතකොට එහෙම හැඩි දැඩි මිනිස්සු හිටපු ගමක් විදිහට තමයි දැඩි මිනිස්සු හිටපු ගම දැඩි ගමුව වෙලා තියෙන්නේ. එතකොට එහා පැත්තේ දැඩි ගමුව තියෙනවා, මේ පැත්තෙන් අතුරුගිරිය තියෙනවා, මේ පැත්තෙන් කොරතොට තියෙනවා, අනිත් පැත්තෙන් මේ පැත්තෙන් ඔරුවල තියෙනවා. ඔරුවල සන්නසේ කියන්නේ අපේ 6 වෙනි පරාක්‍රම බාහු රජුරයන් කාලේදී ලියවිච්ච ඔරුවල සන්නසේ ගම්බර ඒ කියන්නේ ඔරුවල කියන ග්‍රාම සීමාව නම් කරනකොට ඒකේ ඉම විදිහට ඔරුවල ග්‍රාමයේ ඉම විදිහට සලකලා දෙන කොරතොට තමයි. එතකොට කොරතොට කියන නම එතනත් සඳහන් වෙනවා. එතකොට ඔරුවල සන්නසෙත්. එතකොට ඒ විදිහට ගත්තාම මේ ගම්පියස අර කොරතොට කියන නාමයත් එක්ක ඇත්තටම ඔය ආරච්චිලගේ පරම්පරාව. ඒකේ ඉන්නවා රණවකල ආරච්චිලා, කුරුප්පු ආරච්චිලා, ඔය ආදී වශයෙන් අදටත් මේ ගම්පියසේ ඔය ආරච්චිලා මං කිව්ව ඒ පරම්පරාවල දරුවෝ ඉන්නවා. එතකොට ඒ දරුවන්ගේ මුල් අත්තල මුත්තල නත්තල එහෙම කතා කළොත් ඒ පරම්පරා 7කට විතර එහා පැත්තට යනකොට ඒ පිරිස සෑම දෙනාම අංගම් ශිල්පියෝ හේවායෝ රට රකින්න කැප වෙච්ච ඒ වගේ අර රට ජාති වෙනුවෙන් ද්වීපදාහරි මේක ආරක්ෂා කරන්න ඕනි කියලා ඒ අර්ථයෙන් කැප වෙච්ච ගම් අර හේවායෝ හිටපු ගම්පියසක් තමයි අතරම කොරතොට භූමිය කියලා කියන්නේ. හේවාගම් කෝරළය කියලා හඳුන්වන්නේ හේවායන්ගේ ගම් හේවාගම් කෝරළය කියන අර්ථයේත් ඇත්තට මේක අර ගම්වර දෙනකොට රජවරුන්ගෙන් මේ ගම්පියසට දීලා තියෙන්නේ මේවා ඉඳලා තියෙන්නේ අතීතේ ඉඳලම අර රට ජාතිය ආරක්ෂා කරගන්න ඕනි කියන අදහසත් එක්ක කැප වෙච්ච රාජපුරුෂයෝ මේ රාජබටයෝ. ඒ වගේම තමයි මම හිතන්නේ අසරණ සරණ මේ අපේ සංඝරාජ හාමුදුරුවෝත් මම හිතන්නේ බොහෝ කැප වුණා මේ රට ආරක්ෂා කර ගැනීම සම්බන්ධව මේ රටේ තියෙන බෞද්ධ ශාසනය. ඔව් බොදුණු සංස්කෘතික වැඩපිළිවෙල සහ මේ බොදුණු දර්ශනයක් අනාගතයට ආරක්ෂා වෙන්නත් ඒක අතීතයේ ඉඳලම සිද්ධ වෙච්ච කාරණාවක්. ඒ කියන්නේ ශාසනය විනාශ වෙන හැම කාලෙකදීම ඒ කියන්නේ ශාසනික වශයෙන් ප්‍රතිපත්ති ශාසනය බුදුරජාණන් වහන්සේ මතු කරපු ප්‍රතිවේදය අවබෝධ කරන්න තියෙන ප්‍රතිපත්තිය අනාගතයට හෝ රැකගෙන යන්න නම් මේ සංස්කෘතික පරිසරය මේ ග්‍රන්ථ ටික මේවා ආරක්ෂා වෙන්න ඕනි කියලා හාමුදුරුවෝ දිවි හිමියෙන් ඉතින් මේවා ආරක්ෂා කරලා තියෙනවා. ඒ ආරක්ෂාව නිසා අතරම ගණින් වහන්සේලා පවා ඒක රැක්කා. ගණින් වහන්සේලා පවා ඒ විදිහට ආරක්ෂා කරගෙන ආපු නිසා තමයි අදත් අපිට මෙහෙම බෞද්ධ ශාසනයක් සංස්කෘතියක් ශාසනයක් මේ වැඩ පිළිවෙලක් ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් ඒ සෑම සිළු දෙනාටම ඇත්තටම අපි කෘතඥ පුරුදු වී යුතුයි. සරණං ගච්ඡාමි ධම්මං සරණං ඉතින් අපි ස්වාමීන් වහන්සේත් එක්ක බොහෝ දෑ කතා කළා. ඉතින් මේ ස්ථානයට ආවට පස්සේ කතා නොකර බැරිම ස්ථානයක් තමයි මේ අපි පසුපසින් තියෙන්නේ. ඒ තමයි කොළඹ දිස්ත්‍රික්කයේ උසම වගේම
විශාලතම සමාධි බුද්ධ ප්‍රතිමාව. ඉතින් මෙය මෑත කාලීනව නිර්මාණය වූවක්. නමුත් මේ පිළිබඳව පුංචි දැනුවත් කිරීමක් අපි ස්වාමීන් වහන්සේගෙන් කරගමු. අපේ හාමුදුරනේ මේ බුද්ධ ප්‍රතිමාව පිළිබඳව පුංචි දැනුවත් කිරීමක් මෙහෙමයි. මේ ස්ථානයේ මේ බුද්ධ ප්‍රතිමා වහන්සේ නිර්මාණය වෙන්න කාරණා පසුබිම් කාරණා කිහිපයක් තියෙනවා. ඒකෙන් පළවෙනි එක තමයි දැන් අපේ මගේ ගුරු ස්වාමීන් වහන්සේ හබරගඩ සෝවිද ලොකු හාමුදුරන් වහන්සේ උන්වහන්සේගේ ශිෂ්‍යානු පරම්පරාවේ උන්වහන්සේගේ දෙවෙනි ගෝලයන් වහන්සේ වෙන්නේ දැන්ට විහාරාධිකාරියෝ වැඩ වාසය කරන මේ විහාරස්ථානයේ හබරගඩ සුමනසාර ලොකු හාමුදුරන් වහන්සේ. එතකොට උන්වහන්සේ පොඩි කාලේ පැවිදි ජීවිතය ඇතුල් වෙලා මේ අවුරුදු 14 දී විතර පැවිදි ජීවිතය ඇතුල් වෙලා මේ භූමියේ සැරිසරන කොට කියන්නේ අර කියනවනේ පුංචි කාලේ සාමාන්‍ය අවදී ඔය සාමාන්‍ය පුංචි දරුවෙක් වගේනේ සාමාන්‍යයෙන් හැසිරෙන්නේ. ඉතින් එතකොට අර මේ කඳු නගිනවා අතු වලින් බහිනවා. ඉතින් අර ඒ කාලේ මේ උඩට නැගලා බහිනකොට උන්වහන්සේට මේ ස්ථානය සම්බන්ධ යම්කිසි විශේෂ හැඟීමක් ඇවිල්ලා තියෙනවා. මෙතන මේ භූමියත් උසයි මෙතන මොකක් හරි දෙයක් කෙරුණොත් හොඳයි කියලා. පසු කාලේන උන්වහන්සේ තරුණ අවදීනකොට උන්වහන්සේගේ හිතට ආපු අදහසක් තමයි මේ ස්ථානයේ මට බුදු පිළිම වහන්සේ නමක් කරවන්න පුළුවන් නම් කොච්චර වටිනවද කියලා. ඉතින් ඒ අදහස මල්පැල ගැන්වීමක් තමයි ඇත්තටම පසු කාලීනව මේ බුද්ධ ප්‍රතිමා වහන්සේ මේ විදිහට නිර්මාණය වෙන්නේ ගමේ පිරිසත් එකතු කරගෙන විශේෂයෙන්ම සතර පෙරුවේ දායක පිරිස සහ ඒ වගේම අතුරුගිරිය හබරකඩ ඊට පස්සේ කඩුවෙල දැඩිගමුව මේ හැම ප්‍රදේශයකටම ගිහිල්ලා සම්මාදම් කරලා හැමෝගෙම හැමෝම එකතු කරගෙන ශ්‍රමයෙන් ඒ වගේම මුදලින් මේ විදිහට නොඑක ආකාරයෙන් එකතු වෙලා ස්වාමීන් වහන්සේලාගේ ආශිර්වාදයේ මැද්දේ තමයි මේ බුද්ධ ප්‍රතිමා වහන්සේ නිර්මාණය වෙන්නේ. ඉතින් මේ ස්ථානයේට බුද්ධ ප්‍රතිමා වහන්සේගේ නිරාවරණයත් එක්ක ඇත්තටම විශාල ආලෝකයක් සිද්ධ වෙනවා. සහ විහාරස්ථානයේ සම්බන්ධ අර හැඟවිලා තිබිච්ච භූමියක් මතු වුණා වගේ මේ සමාධි බුද්ධ ප්‍රතිමා වහන්සේත් සමග කොරතොර රාජ මහා විහාරය කියන අර නාමය මතු වෙලා එන්න ගන්නවා. සමාධි බුද්ධ ප්‍රතිමා වහන්සේත් සමග ඇත්තටම ඒ දේවලුත් මේ වර්තමානයේ වෙනකොට සිද්ධ වෙනවා. මම හිතන්නේ දැන් මේ පිළිම වහන්සේ නිර්මාණය කළා දැන් අවුරුදු 7කට වගේ ආසන්න කාලයක් වෙනවා. සරණං ගච්ඡාමි ධම්මං අපේ හාමුදුරනේ මේ බෞද්ධ ජනතාව මේ ස්ථානයට එනවා. ඉතින් ඔවුන් වෙනුවෙන් ඔබට යම් දෙයක් කියන්න තියෙනවා නම් මේ අවස්ථාවක් කරගන්න. ඔව් මේ ස්ථානයේ සම්බන්ධව කියනවා නම් සදාතුක ධාතුන් වහන්සේලා වැඩ ඉන්නවා මේ පිටිපසින් පෙනෙන දර්ශනීය ධාතු මන්දිරයක් තියෙනවා. ඉතින් ඒ ධාතු මන්දිරයේ සදාතුක ධාතුන් වහන්සේලා වැඩ ඉන්නවා. සමාධි බුද්ධ ප්‍රතිමා වහන්සේ නිර්මාණය වීම සමගම තමයි ධාතුන් වහන්සේලා මේ ස්ථානට වඩම්මලා බෞද්ධ ජනතාවට වන්දනාමාන කරන්නට ඒ අවස්ථාව හදලා දීලා තියෙනවා. ඉතින් මේ ස්ථානයේ දිනපතා ඒ වන්දනාමාන චාරිත්‍ර කරනවා, පුද පූජා සත්කාරයේ සියල්ල සිද්ධ කරනවා. ඓතිහාසික වශයෙන් පුරාණ භූමියක්. ඒ වගේම මේ ස්ථානය සමාධි බුද්ධ ප්‍රතිමා වහන්සේගේ ආගමනයත් එක්ක උන්වහන්සේ නිර්මාණය කිරීමත් නිරාවරණය කිරීමත් සමග විශාල ආලෝකයක් මේ ස්ථානයට ඇති වුණා. ඉතින් ආරාධනා කරනවා මේ විහාරස්ථානය වන්දනා කරන්නට කැමති පිරිසන් සම්බන්ධ වෙන්න ඇවිල්ලා බුදුනු බෞද්ධ හැමෝටම මේ ස්ථාන විවෘතයි ඇවිල්ලා මේ ස්ථාන දැක බලලා වන්දනා කරලා යන්න හැකියාව තියෙනවා. ඒ වගේම විශේෂයෙන් මේ දවස්වල මේ දිනවල මම දකින කාරණාවක් තියෙනවා. මට හිතෙනවා මේකත් ඒ වෙලාවෙම කිව්වනම් හොඳයි කියලා. මේක මම මේ අපේ විහාරස්ථානය ගැන විතරක් නෙමෙයි පොදුවේ සමස්ත කියන්නේ අපි කිව්වොත් සංඝයා වහන්සේලා ගැනම තමයි මේ කාරණාව කියන්නේ. අද සමාජ මාධ්‍යවල වෙන්න පුළුවන්, එහෙම නැත්නම් සාමාන්‍ය මාධ්‍යවල වෙන්න පුළුවන්. අපි දකිනවා මේක මගේ අදහසක් මම කියන්නේ. යම් යම් ස්වාමීන් වහන්සේලාගේ ක්‍රියාකාරකම් සම්බන්ධව ගිහි පාර්ශ්වය විවිධාකාරයෙන් විවේචනය කිරීම සිද්ධ කරනවා. ඉතින් ලංකාව කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදී රටක්. ඕන කෙනෙක්ට තමන්ගේ අදහස ප්‍රකාශ කරන්න පුළුවන්, භාෂණයේ නිදහස තියෙන රටක්. ඕන කෙනෙක්ට විවේචනය කරන්න පුළුවන්, කිසිම ගැටලුවක් නැහැ. හැබැයි මම දකින එක දෙයක් තමයි අපේ අඩුපාඩු මොන හරි තියෙනවා නම් ඒ අඩුපාඩු අපි විසින්ම හදාගෙන ඉදිරියට යන්නට ඕනේ. අනේකාව විවේචනය කරනවට වැඩිය මං හිතන්නේ අර පුද්ගලයෝ විවේචනය කරන එකට එහා ගිහිල්ලා අපි මේ පොදුවේ ඉන්න සමස්තයේ තියෙන ප්‍රශ්නය මොකක්ද කියන එක තේරුම් අරගන්න මහන්සි වෙනවා නම් මම මේක කියන්නේ මාක්ස්වාදී අර්ථයකින්වත් රැඩිකල් වාදී අර්ථයකින්වත් නෙමෙයි. බුදුරජාණන් වහන්සේගේ දේශනාවට අනුව අපි සියලු දෙනාම කෙලෙස් සහිත සත්වයෝ. එතකොට කෙලෙස් වැඩපිළිවෙල තුල අපි හැමෝම අසරණ වෙලා ඉන්නේ. මෙන්න මේ අසරණකම තේරුම් අරගෙන උන්වහන්සේගේ දර්ශනයට අනුව උන්වහන්සේගේ දහමට අනුව අර ගෞරවනීය බුදුරජාණන් වහන්සේට ගෞරවයෙන් වන්දනා කරනවා වගේම උන්වහන්සේගේ ධර්මයේ ජීවිතයට එකතු කරගන්න ප්‍රායෝගිකව මෛත්‍රිය, කරුණාව, දයාව ආදී ගුණ ධර්මයන් දියුණු කරගන්නත් ඒ වගේම තමයි මේ
බුදුදහම පවතින කාලයක පිට තමන්ගේ ජීවිතයට ආධ්‍යාත්මික ආලෝකය ළඟා කරගන්න පුළුවන් හැකියාවක් තියෙන කාලයක ඒ අවබෝධය මතු කරගන්නටත් ඒ ධර්ම අවබෝධය මතු කරගන්නටත් මහන්සි වෙන්න කියන අර්ථය. ඒ අර්ථයේදී මේ ලෝකේ ඇත්තටම තථාගතයන් වහන්සේගේ දේශනාවක් මතක් කළොත් මිගසාලා සූත්‍රය අංගුත්තර නිකායේ විග්‍රහ කරනවා මා හෝ මාවැන්නේ කර මේ ලෝකයේ කිසිවෙක් පුද්ගලයා විවේචනය නොකළ යුතුයි කියන එක. ඒ කියන්නේ තථාගතයන් වහන්සේ හෝ තව තථාගතයන් වහන්සේ කෙනෙක්ට විතරයි පුද්ගලයා සම්බන්ධව ඉන්ද්‍රිය පරෝපරයත් ඥාන දර්ශනයෙන් ඒ කාරණාව හරියටම දකින්න පුළුවන් හැකියාවක් තියෙන. කිසිම සාමාන්‍ය පුතජන මිනිසෙකුට දෙයියෙක්ට බ්‍රහ්මයට මිනිසෙක් කිසිම කෙනෙක්ට පුද්ගලයෙක් දිහා මතු පිටින් බලලා විවේචනය කරන්න පුළුවන් හැකියාවක් නැහැ. ඉතින් ඒක නිසා ඉන්ද්‍රිය පරෝපරයත් ඥානෙන් සමන්වාගත බුදුරජාණන් වහන්සේ නොවන නිසා අපි මිනිස්යෝ විදිහට පොදුවේ සියලු දෙනාම ඉන්නේ එකම ප්‍රශ්නයක වෙච්ච තණ්හාවට දාස වෙච්ච කෙලෙස් ප්‍රශ්නයක නිසා සංඝයා වහන්සේලාවත් ගිහියන්වත් කාවත් පුද්ගලිකව විවේචනය කරන්න යන්නේ නැතුව කාගේ හරි අඩුපාඩුවක් දැක්කොත් ඒක අපිට කියලා හදාගන්න පුළුවන් නම් හදාගන්න උදව් කරලා ඒ අඩුපාඩු දකින්න තැනදී මේක නිවැරදි කරගන්න පරිසරයක් හදාගෙන පොදුවේ බොදුණු පිරිස් අබෞද්ධ පිරිස් මේ හැමෝම රටක් විදිහට සිංහල බොදුණු සිංහල දමිළ මුස්ලිම් බර්ග කියලා මේ විවිධාකාර ජනවර්ග වලින් බෙදලා හිටියට හැමෝම එකම රටවැසියෝ විදිහට මනුෂ්‍යත්වයේ නාමයෙන් එකට කටයුතු කරන මනුෂ්‍ය ධර්මය අගයන පවට ලැජ්ජා බය දේව ධර්මය අගයන ගුණ ධර්ම අගයන සමාජයක් බිහි වෙනවා නම් ඇත්තටම මේ විහාර ස්ථානවල වැඩ වාසය කරන ස්වාමීන් වහන්සේලාදී අපි හරි කැමතියි. ඉතින් අවසාන වශයෙන් සංඝයා වහන්සේ නමක් විදිහට සියලුම ලංකාවාසී ලෝකවාසී රටවාසී සෑම සිළු දෙනා වෙනුවෙන් මේ ඓතිහාසික කොරතොට රජමහා විහාරයේ පුණ්‍ය භූමියේ ඉඳලා මට මතක් කරන්න තියෙන ඒ කාරණාව තමයි. මේ ලෙනෙහි උඩ වහලෙහි කැටම් කරලා තියෙනවා මේ නිල් පාට අහසක බැබලෙන සඳක්. ඉතින් මේ චිත්‍රය පිළිබඳව යම් යම් දේවල් විශේෂයෙන්ම මේ ජනප්‍රවාදවල එන මේ විෂ්ණු දෙවියන්ගේ බැල්ම එහෙමත් නැත්නම් විෂ්ණු දේව බැල්ම මේ ස්ථානයට ලැබුණාය කියන ඒ කාරණාව මනාව පිළිබිඹු කරන ඒ චිත්‍ර නිර්මාණයක් තමයි මේ ලෙනෙහි වහලෙහි නිර්මාණය කළ තියෙන. අපි නායක ස්වාමීන් වහන්සේගෙන් දැනගත් ආකාරයට මේ ලෙනේ තියෙන මේ චිත්‍රය මේ නිල් පසුබිමක එහෙමත් නැත්නම් නිල් වලාකුළු සහිත මේ පසුබිමක පූර්ණ සඳක් පායලා තියෙන ආකාරය මේ දිදුලන පූර්ණ සඳක් පායලා තියෙන මේ චිත්‍රයේ අර්ථය වෙන්නේ මේ ස්ථානයේ එහෙම නැත්නම් මේ පන්සල් භූමියේ මේ කොරතොට රජමහා විහාරස්ථානයේ මේ ලෙන් භූමිය තුලට මේ ලෙන පිහිටලා තියෙන මේ භූමිය තුලට විෂ්ණු දේව ආකර්ෂණය විශාල වශයෙන් තියෙනවාය කියන කතාව. ඉතින් මේ ආකාරයෙන් කතා කරගෙන යද්දී අපි විෂ්ණු දෙවියන් පිළිබඳව කතා කරනවා. ඒ වගේම තමයි මේ ස්ථානයට දේව බැල්ම දේව ආකර්ෂණය තියෙනවා කියනවා. ඉතින් මේ ස්ථානයේ පැරණිම විෂ්ණු දේව ප්‍රතිමාව තමයි මේ ඔබට දැන් පේන්නට තියෙන්නේ. මේ ස්ථානයට සියලුම දෙවි දේවතාවුන් වහන්සේලාගේ ආකර්ෂණීය බැල්ම තිබුණාය කියලා විශ්වාස කරලා තියෙනවා අපේ පැරණන්. ඉතින් ඒ නිසාවෙන් මේ ස්ථානයට ඇවිල්ලා මේ දේව ඇදහිලි එමත් නැත්නම් දෙවියන්ගේ ආශිර්වාදය ලබා ගන්නට පැරණන් තමන්ගේ පොදු පූජා ආදිය මේ ස්ථානයේ සිදු කරලා තියෙනවා. ඒ වගේම තමයි අදටත් බැතිමතුන් මේ ස්ථානයට පැමිණෙනවා දෙවියන්ගේ ආශිර්වාදය ලබා ගන්න. අපි මේ ස්ථානයට ආවට පස්සේ අපිට නායක ස්වාමීන් වහන්සේ දැක ගන්න ලැබුණා. ඒ වගේම තමයි ශූන්‍යම් දේවාලයේ උන්වහන්සේගේ දේවාශිර්වාදය ලබා ගන්න උන්වහන්සේගෙන් මේ බොහෝ බැතිමතුන් මේ ස්ථානයට පැමිණෙනවා. ඉතින් අපි කැමති ඒ ස්ථානයටත් යන්නට. දේවාශිර්වාදය බෙහෙවින්ම තියෙන ස්ථානයක්නේ. ඉතින් ඔබටත් මේ ස්ථානයට ඇවිල්ලා මේ ස්ථානයේ තියෙන හාස්කම් ඔබගේ දැසින්ම බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔබට ආරාධනා කරනවා මේ ස්ථානයට එන්න දෙවියන්ගේ ආශිර්වාදය ලබා ගන්නට පුළුවන් කොරතොට රජමහා විහාරස්ථානයේ මේ ස්ථානයට ආවොත්. ඉතින් මේ තියෙන්නේ පැරණිතම ශූන්‍යම් දේවාලය. මං කිව්ව දේවල් වලට වඩා කොරතොට රජමහා විහාරස්ථානයේ තවත් සැඟුණු රහස් ඒ වගේම සැඟුණු රහස් ස්ථාන කීපයක්ම තියෙනවා. නමුත් මාධ්‍යයක් වශයෙන් අපිට යන්නට පුළුවන් වපසරින් එහාට ගිය මේ ස්ථාන ගැන නොකියන්නට හේතුව තමයි මේ පන්සල් භූමියේ ආරක්ෂාව රැක ගන්නට ඕන නිසා. ඉතින් ඒ වගේම තමයි මේ වන විට මේ ස්ථානය පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවෙන් සංරක්ෂණය වෙනවා.
නිසි බලධාරීන්ගේ අවධානය තවත් යොමු වුණොත් අපිට හැකිවේවි මේ ස්ථානයේ තියෙන මේ චිත්‍ර කලාව එහෙමත් නැත්නම් මේ ලෙන් ලිපි මේ සියල්ල තවදුරටත් අපේ අනාගත වෙනුවෙන් ආරක්ෂා කරගන්න. ඔබට හැකිවේවි මේ ස්ථානයට ඇවිල්ලා මේවා දැක වැඳ පුදා ගන්න. අපේ අරගෙන ආවේ කොරතොට රජමහා විහාරස්ථානය ගැන සැඟුණු පුරාණය. අපි ආරාධනා කරනවා අපේ නාලිකාවත් එක්ක රැඳී කියලා. ඒ වගේම තමයි අපිව subscribe කරන්න, like කරන්න, share කරන්න. ඒ වගේම තමයි තිරයට පහලින් දිස්වෙනවා WhatsApp අංකය. ඔයගොල්ලන්ට පුළුවන් WhatsApp කරන්න. තවත් මෙවන් වූ සැඟුණු පුරාණයක් තියෙන, ඒ වගේම සැඟුණු ඉතිහාසයක් තියෙන, ඓතිහාසික වශයෙන් වටිනාකමක් තියෙන ස්ථානයකට ඔබ ගෙන යන්න බලාපොරොත්තු වෙමින් අද අපි සමුගන්නවා. සුබ දවසක්. නොදත් ඉතිහාසය ඔබට කියා දුන් රූපාන්විත කතුවැකිය සැඟවුණු පුරාණය. තවත් මෙවැනිම වීඩියෝ නරඹන්න අපගේ චැනලය සබස්ක්‍රයිබ් කර මෙලෙස බෙල් බට්නය ක්ලික් කර නොටිෆිකේෂන් ඕන් කරගන්න.